මේ ඉස්සෙල්ලාම තියෙන්නේ අපේ හෑන්ඩ් එම්බ්‍රොයිඩරි ෆ්‍රොක්ස්. මාස 3න් උඩ බබාලාට මේ ෆ්‍රොක්ස් ගන්න පුළුවන්. අපි මේ විදියට බෑන්ඩ් එකත් ඒකට මැච් වෙන විදියට හදලා තියෙනවා. මේ අයිස්ක්‍රීම් එකත් හෑන්ඩ් එම්බ්‍රොයිඩරි එකක්. අයිස්ක්‍රීම් ෆ්‍රොක් එකත් ඔයාලට දැන් ගන්න පුළුවන්. දැන් ඔයාලට පේන්නේ කට්ලෝන් මැටීරියල් වලින් කරපු අපේ රෙඩ් කලර් ෆ්‍රොක් එක. මේ තියෙන්නේ ප්‍රින්ටඩ් ක්‍රෂ් කොටන් මැටීරියල් වලින් කරපු ෆ්‍රොක්ස් වලින් ෆ්‍රොක් දෙකක්. මේවා කොටන් ෆ්‍රොක්ස් චෙක් මැටීරියල් එකකින් කරපු ෆ්‍රොක්ස් දෙකක්. දැන් ඔයාලට පේන්නේ ලිනන් මැටීරියල් එකෙන් කරපු ලස්සන ෆ්‍රොක් එකක්. ඒක බැක් ඕපන් එකක්. බැක් ඕපන් එකක් කිව්වේ ක්‍රොස් කරලා තියෙන්නේ. හරිම ලස්සනයි ඒ ෆ්‍රොක් එකත්. මේකත් ලේස් කොටන් ෆ්‍රොක් එකක්. ඔයාලට මේ විදියට බෑන්ඩ් එකත් එක්ක ලස්සනට කිට් එක අපෙන් ඕඩර් කරන්න පුළුවන්. දැන් ඔයාලට පේන්නේ මේ අපේ ජම්ප් ෂූට් කලෙක්ෂන් එකේ තියෙන ජම්ප් ෂූට් තුනක්. මේ ඕඩර් එකට ජම්ප් ෂූට් තුනකුත් ඇතුළත් වුණා. මේ තියෙන්නේ ඒ ඕඩර් එක. ඉතින් මට කියන්න බැරි වුණානේ. මේක වෙන රටක සේවය කරන ආච්චි කෙනෙක් එයාගේ මිනි බිරියන් දෙන්නෙක් වෙනුවෙන් කරපු ඕඩර් එකක්. ඉතින් මේ තියෙන්නේ ඒ ෆ්‍රොක්ස් ටික. අපි නිව් බෝන් බබාලාගේ ඉඳන් අවුරුදු 3 වෙනකම් බබාලා වෙනුවෙන් අපි ළඟ ෆ්‍රොක්ස් තියෙනවා. චූටි බබාලට ඕන හින්දා අපි ළඟ තියෙන ඔක්කොම කොටන් මැටීරියල් වලින් තමයි මේ ෆ්‍රොක්ස් තියෙන්නේ. ලේස් කොටන් තියෙනවා, ක්‍රෂ් කොටන්, ලිනන්, කට්ලෝන්. මෙන්න මේ කියන මැටීරියල් වලින් තමයි මේ ෆ්‍රොක්ස් තියෙන්නේ. ෆුල් අයනින් කරලා තියෙන්නේ. බබාලට කම්ෆර්ටබල් විදියට අපි මේ ෆ්‍රොක්ස් ටික කරලා තියෙනවා. දැන් අපි ඒ ඕඩර් එක පැක් කරනවා. අපි ඉතින් බබාලා දෙන්නට වෙන වෙනම මේ පැක් එක කරා. දැන් මේ ඕඩර් එක ඒ බබාලා දෙන්න වෙනුවෙන් යන්නයි සූදානම් වෙන්නේ. දැන් මේ අපේ පැකිං එකේ අන්තිම ටික තමයි මේ දැන් කරන්නේ. කොහොම හරි ඒ කූරියර් බෑග් එකට අපි ඒ ඔක්කොම ඇඳුම් ටික දාලා මෙන්න මේ විදියට පැක් කරා.